ලෝකයේ රංග කීපය. මිනිස්සු විදවෙස් මූණු දාගෙන රඟපාන. සමහරු ආලෝකය හොයනවා. සමහරු අන්ධකාරයේම ගිලෙනවා. අහගන්න. හිනාව ඇතුලේ සැඟවුණු මාරක විෂක් තියෙනවා. ළඟම හිතවතාත් අද බොරු වල්ලවල් කපනවා. මුහුණට පසසලා පිටුපසින් පිහිය ඇදලා. සමාජය අද දුවන්නේ මනුස්සකම පෑගිලා. ඊර්ෂ්‍යාවෙන් පිරුණු හිත් ගිනි කඳු වගේ ඇවිලෙනවා. තව කෙනෙක් වැටෙනකම් මඟ බලාගෙන ඉන්නවා. උදව් ගත්ත තැනම කෙලෙහි ගුණ අමතකයි. කපටිකම රජ කරන මේ කාලය හරිම අමුතුයි. සල්ලි තියෙනවා නම් බල්ලත් අද රජ වෙනවා. ගුණවත් මිනිහා පාරේ තනි වෙලා වැළපෙනවා. බොරු සෝබන පෙන්වලා ලෝකය රවටනවා. හදවතේ ඇති කුණු සුවඳ විලවුන් වලින් වහනවා. මිහිරි වචන වලින් අනුන්ගේ දේ පැහැර ගන්නවා. විශ්වාසය කියන දේ පාවදිලා සතුටු වෙනවා. බොරු ආදරයක් පෙන්වලා ජීවිත බිඳ දමනවා. අහිංසක හිත් එක්ක ඔට්ටු අල්ලලා දිනනවා. නෑකම් හිතවත්කම් අද වෙළඳාමක් විතරයි. වාසිය තියෙන තැනට විතරයි හැමෝම යන්නේ. සැබෑවයි ගුල් අටවනවා මඟ දිගට හරිම සූක්ෂමයි. ඒත් මතක තියාගන්න සොබා දහම හරිම සාධාරණයි. අහසට උසට මැදුරු තිබුණත් මනුස්සකම නැති දාට හිස් මිනිසුන් ලෙසයි ඔබව පේන්නේ මේ ලෝකෙට. කපටිකමින් දිනන දේ පවතින්නේ නෑ හෙටට. හොඳ හදවතක් විතරයි අරන් යන්නේ මරණයට. ඔව්, හදවතක් විතරයි. නමුත් මේ අඳුර අස්සේ තවම තරු පායනවා. කෙලෙහි ගුණ දන්න මිනිස්සු තවමත් ඉන්නවා. තමන්ට නැති වුණත් අනුන්ට දීලා හිනහෙන අමුතුම ජාතියේ මිනිස්සු ලෝකය ලස්සන කරන. වැටෙන කෙනෙකුට අත දීලා හයියක් වෙන. කඳුලක් පිස දාන්න තමන්ගේ ලේ වුණත් දෙන. නිහඬවම සේවය කරන ප්‍රසිද්ධිය නොපතන මනුස්සකමේ සැබෑ අරුත ලොවටම පසක් කරන. කතාවෙන් පමණක් නොව ක්‍රියාවෙන් ඔප්පු කරන. වැරදි දැක දැකත් නිහතමානීව සමාව දෙන. වෛරයට වෛරය නොදී ආදරයම පතුරවන. ඒ උතුම් මිනිසුන්මයි දෙවිවරු ලෙස සැලකෙන. ඔබ මොහොතක් හිතන්න ඔබ ඉන්නේ කපටිකමේ අඳුරේද නැත්නම් ගුණවත්කමේ ආලෝකයේද? ජීවිතය කෙටි ඉතිරි කරන්නන්නේ නම විතරයි. වංචාවෙන් තනන බලය දවසක බිඳි වැටේවි. හොඳ හදවතින් කරන දේ සදා දැන් රැඳේවි. දුෂ්ටකම් මකලා දාන ඔබ ලොකී හිතන්න. ඔබම මිනිසක් වන්න අතමෙන් වදන් තන්න. ලොකුඳ තතින් අද යාදර දෑ සැලිවි සැමදා. මීනතයකු සෙවල කෙන හැම මිත මිත දීලා. කවමි තවච එකත් පත්මනොස්ස තනම මරණේ යයි. මේ තීතේ පනිවිතල ඩාකයි ඒකයි සදාවයි. මිනිස්සු ගොයිව පහසුයි. මිනිස් තවර.